මේ තමයි ලෝකේ මුලින්ම ඉර පායන මුලින්ම අලුත් අවුරුද්ද උදා වෙන රට. හැබැයි ටික කාලෙකින් ලෝක සිතියමෙන් සම්පූර්ණයෙන්ම මැකිලා යන රටක්. මේ රටේ නම කිරිබාති. මේ රටට යන්න ෆ්ලයිට් එකේ යනකොට අපේ ජීවිතෙන් එක දවසක් සම්පූර්ණයෙන්ම නැති වෙනවා. ඒ කියන්නේ ඔයා 18 වෙනිදා ගමන පටන් ගත්තොත් රටට ගොඩ බාද්දි 20 වෙනිදා වෙලා. ඒ කියන්නේ 19 වෙනිදා අතුරුදහන් වෙලා. හේතුව තමයි ජාත්‍යන්තර දින රේඛාව හරහා මේ රට පිහිටලා තියෙන එක. ඔයා කිව්වට විශ්වාස කරන්නේ නෑ. මේ රටේ උසම තැන වෙන්නේ මීටර් 3යි. ඔව්, අඩි 10ක්වත් නෑ. මුහුදු මට්ටම වැඩි වෙන හින්දා තව පොඩි කාලෙකින් මේ රට සම්පූර්ණයෙන්ම යට වෙලා නැති වෙලා යනවා. දැනටමත් මේකේ ඉන්න මිනිස්සු තමන්ගේ ගෙවල් දාලා වෙන රටවල් වලට පලා යනවා. මොකද එයාලා දන්නවා හෙට දවසක් කියලා එකක් නෑ කියලා. මුළු රටේම තියෙන්නේ එකම එක පාරයි. වාහනයක ගියොත් පැයක් ඇතුළත මුළු රටම බලලා ඉවර කරන්න පුළුවන්. මේක ලෝකයේ තියෙන ලස්සනම තැන වුණාට සොබාදහම විසින් මේ රටට දීලා තියෙන්නේ මරණ දඬුවමක්. තමන්ගේ රට ඇස් පනා පිට මුහුදට බිලි වෙනවා බලාගෙන මේ මිනිස්සු ජීවත් වෙන විදිය ගැන ඔයාලට මොකද හිතෙන්නේ?